අද පටන් ගන්නවා මං සල්ලි දාන්න. කැටයක් ගෙන්න ගත්තා. කැටේ නම් මෙලෝ රහක් නෑ හැබැයි. අද පටන් ගන්න දවසේ මං රුපියල් 5000ක් දානවා. ඔන්න දැම්මා. හරි. හෙට මම සල්ලි දාන්නේ මෙහෙමයි. අද අප්‍රේල් 19 වෙනිදා. මගේ Facebook එකේ ෆලෝවර්ස්ලා බිංදුවයි, YouTube එකේ සබ්ස්ක්‍රයිබ් බිංදුවයි. හෙට මට Facebook එකට ෆලෝවර්ස්ලා කීයක් ඇවිල්ලා තියෙනවද? YouTube එකට සබ්ස්ක්‍රයිබ් කීයක් ඇවිල්ලා තියෙනවද? ඒ දෙකේ එකතුව මම හෙට මේ කැටේට දානවා. ඉතින් බලමු මට පළවෙනි රුපියල් ලක්ෂ එකතු කරගන්න කොච්චර කල් යයිද කියලා. මේකේ කොටු කපන්න පුළුවන් මට 2000 කොටු දෙකයි 1000 කොටුවයි කැපුවා නම් සම්පූර්ණ වෙනවා. හැබැයි මට ආසයි පළවෙනි දවසේම කොටු ගොඩාක් කපන්න. ඒ හන්ද මං කලින් හදාගත්තා මේ මෙතෙන්ට එනකොට 5000 සම්පූර්ණ වෙනවා. අයියෝ ඒ වල තියෙන පෑන ලියවෙන්නේ නෑ.